Hello travelers, අයිබෝවන්. අදත් ඔයාලා ආදරෙන් පිළිගන්න අපේ travel YouTube channel එකට. හැමදාම travel experience එකක් ගේන්න නිසා අද අපි ඔයාලට street food experience එකක් ගේන්න හිතුවා. street food කිව්වම ඉතින් ගොඩක් අයට මතක් වෙන්නේ කොළඹ අලුත් කඩේ තමයි. ඉතින් ඔන්න මාතර අවට street food lovers ලට street food experience එක ගන්න අලුත් තැනක් දාලා තියෙනවා කියලා ආරංචියක් අපිට ආවා. මාතර වල්ගමහන්දියේ තමයි මේ කඩේ තියෙන්නේ. මාතර වල්ගමහන්දියේ මාකට් බිල්ඩින් එකේ. අපි ගිහිල්ලාම බලමු මෙතන මොකද වෙන්නේ. ඒ වගේම අපි බලමු මේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. යා. गुलाब जामुन එක තියෙනවා. ගුලාබ් ජාමුන් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මොකද මචං? මිල්ක් කුකීස් එක මිල්ක් කුකීස් එක රයිට්. සෝන් පප්ඩි එක තියෙනවා. බොම්බයි මොටර් එක සීනි පොල් කොහොම. ලඩු තියෙනවා. ගී බෝන්දි පතු බෝන්දි එක තියෙනවා. ඊට පස්සේ ගොඩක් ඉවරයි නේ අද. අද මොනවද කැමරක තියෙනවා බර්ගර්, සබ්මරීන්, ශවර්මා, හොට් ඩොග්, නාන් රොටි, බාබකියු, අච්චාර ඕන දෙයක් ගන්න පුළුවන්. ටයිම් එක කොහොමද මෙතන කියන්නේ? සාමාන්‍යයෙන් අපි ගොඩක් කවුන්ට් එකේ යනවා විනාඩි 20ක් 30ක් යනවා යනවානේ. සාමාන්‍ය උදේ ඉඳන් ඇල්ලද කොහොමද මේ? අවස 4 ඉඳලා රැ 9 මාර එනකන් ගන්න පුළුවන්. ෆුල්ජාර් සෝඩ එකක් තියෙනවා නේ? සෝඩ එකක් තියෙනවා. ඒක අපේ ෆයර් පූරි එකේ තියෙනවා. ෆයර් පූරි එක අද හා කරනවා නේ. හරි. දැන් මොකද්ද මේ මම මෙතන යන්නේ? මෙතන යන්නේ අපේ සබ්මරීන්, ශවර්මා, දැන් මේ හදන්නේ මේ දැන් මල්ලි ඊළඟට ඕඩර් එකක් මොනවද තියෙන්නේ? සම්මරීන නේ රයිට්. සබ්මරීන් එකට තමයි ගොඩක් අය කැමති. එමත්ද? මුලින්ම ඇඩ් කරගන්න චීස් නේ. චීස් તો මුලින්ම ඇඩ් කරගන්න. बस सलाद वाला तो मैं ऐड करेगा कैरेट दागत्ता ये चिकन ऐड करा चिकन ऐसे सॉस से ये बर्गर का माली माली नाम होते क्लब सैंडविच है तो ඉතින් ක්ලබ් සෑන්ඩ්විච් ෂවර්මා සබ්මරීන් හොට් ඩොග්ස් ඒ වගේම බර්ගර්ස් ඕනම දෙයක් ඔයාලට මේ ෂොප් එකෙන් try කරන්න පුළුවන්. උඩින් ගාන මේ හොඳටම ගාන
දැයන ශවර්ම එකට මල්ලි කියන්නකෝ මෙතන මේ මොනවද ශවර්ම හදනවා තව මොනවද තියෙන්නේ shawarma burger sandwich hot dog shawarma ඊට පස්සේ club sandwich එක hot dog එක shawarma එක burger එක submarine එක submarine half එක submarine full එක තමයි වැඩිපුරම ෆාස්ට් මූවින් වෙන්නේ මොකද්ද submarine එක තමයි ගොඩක් යන්නේ නේ හයි thank you කොහොමද අත්දැකීම සුපිරිද කියලා වැඩන්නේ සුපිරි නිකන් අර උඩ ගියා වගේ ඉතින් මාතරේ ඉන්නේ ස්ට්‍රීට් ෆුඩ්ස් වලට කැමති අය මෙතෙන්ට එන්න. ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ගන්න සුපිරි එක්ස්පීරියන්ස් එකක් වෙයි අනිවාර්යයෙන්. ඉතින් දැන් මෙන්න මේ මෙතන රෙඩි වෙන්නේ ෆයර් පූරි එක. ශවර්ම දෙක ආගෙන
ඉතින් කියනකො අපිට කොහොමද මේ ට්‍රෙන්ඩ් එක මාතරට අරන් ඉන්න කොහොමද හිතුනේ? කොහොමද? මෙහෙමයි. මම කරන්නේ බිස්නස් එකක් පටන් ගත්තාම අලුත් දෙයක් කරන්නේ නැහැ. කොපි කරන එක තමයි කරන්නේ. ඒකත්. ඉතින් මම ටූරිසම් මම 12ක් විතර කරා. රටේ කොහොමද බිස්නස් එකක් කරගෙන යන්නේ කොහොමද නරක කියලා හැමදේම දැක්කා. ඉතින් මාතරට මේක ඕනේ කියන එක මට සෑහෙන කාලයක් තිස්සේ තිබුණා. ඉතින් කොළඹ රැල්ලත් එක්කම යනකොට මම හිතුවා මේක මාතරින් පටන් ගන්න කියලා. ස්ට්‍රීට් ෆුඩ් ඊළඟට මෙච්චර කාලයකට මාතර කිසිම ෂොප් එකක තිබුණේ නැහැ මිනිස්සුන්ට ලඩුවක් කන්න, ගුලාබ් ජාමුන් එකක් කන්න ඒ වගේ. ඉතින් අපි ඉන්දියන් ෆික්ස් තමයි ඉස්සෙල්ලම කරේ. ඊට පස්සේ අපි දෙවෙනි පියවර විදියට හැම කෙනාගේම ඉල්ලීම නිසා කෑම වර්ග කරන්න හිතුවා ස්ට්‍රීට් ෆුඩ්ස් පැත්තට. ඔව් අනිවාර්යයෙන්. බර්ගර්, සබ්මරීන්, ෂවර්මා. ඒ ෂවර්මා හැම ගොඩක් ලොකු ඉල්ලුමක් තියෙනවා. ඔව්. කෑමත් උපරිම හොඳට දෙනවා. රසයි, මිලත් සාධාරණයි. අනිවාර්යයෙන්. නෑ අතර අලුත් කඩේ විතරේ ට්‍රෙන්ඩ් එක තිබුණේ අතරද මේ මාතරට මේක වගේ මාතරට අපි තමයි කරන්නේ. නමුත් ෂොප් එක තුනක් තියෙනවා. ඉතින් තියෙන සමහරගේ ෂොප් රටේ. නමුත් අපිට ලොකු ක්‍රවුඩ් එකක් හැදිලා තියෙනවා. මෙතන ලොකේෂන් එක ගැනත් පොඩ්ඩක් කියන්නකෝ. අපේ මාතර ඉඳලා කිලෝමීටර් 3ක් යනකොට වල්ගම හන්දිය කොළඹ පැත්තට. රයිට්. වල්ගම හන්දියේ මැදම මාකට් බිල්ඩින් එකේ තමයි තියෙන්නේ නේ. green juice bar and sweets. Indian හත් කියලා අපි දැන් කරගෙන යන බර්ගර්. ස්ට්‍රීට් ෆුඩ් ෂොප් එකක් කියවම ඕන කෙනෙක් දන්නවා දැන් මාතර green juice bar කියනවා. රයිට් එහෙනම් මම ගොඩක් ස්තුතියි අපිට මේ දැක්ක සහයකට එන්න thank you. මම මාතර ෂොප් එකක් කරගෙන අනිවාර්යයෙන්. ඔව් හැමදේම තියෙනවා ගොඩක්. හැම ඉන්දියන් ඕනම අයිටම් එකක් අපි ගාව තියෙනවා. මිල්ක් කුකීස්, ගුලාබ් ජාමුන්, සෝන් පප්ඩි, බොම්බයි මොටයි, ලඩ්ඩු තියෙනවා. බර්ෆි පැණිවලු ගොඩක් බඩ ඉවරයි අද මම ටෙන්ට් එක නිසා. අද ගොඩක් ක්‍රවුඩ් එකක් හිටියා. ඔව්. ඉතින්ට තව අයිටම් වැඩි කරලා අපි අනිවාර්යෙන් ඒක තමයි වෙන්න ඕන. අලුත් දෙයක් ඔය කරා වගේම තව අලුත් දෙයක් බලාපොරොත්තු වෙනවා අනිවාර්යෙන්. ඉතින් ඔන්න අද ඔයාලට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් අරගෙන ආවා. ඔයාලත් ඇවිල්ලා try කරලා බලන්න. ඒ වගේම ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like එකකුත් දාන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. එහෙනම් ජය වේවා.